මම ලස්සන තියරි එකක් ඉගෙන ගත්තා. ඒ තමයි ඒරෝප්ලේන් මෝඩ් තියරි එක. මං අද ඔයගලන්ට ඒක කියලා දෙන්නම්. ඔයාගේ ෆෝන් එක ඒරෝප්ලේන් මෝඩ් එකට ස්විච් කරාම මොකක්ද වෙන්නේ? එතකොට වෙන්නේ අවුට්සයිඩ් සිග්නල්ස් ඔයාගේ ඩිවයිස් එකට ලැබෙන එක සම්පූර්ණයෙන්ම නතර වෙනවා. But camera still clicks, music still play, notes still save. ඒ කියන්නේ the device was never useless. You don't need every notification, every opinion, every distraction. But you still function, you still grow, you still create. සමහර වෙලාවට ලයිෆ් එකේ ඉස්සරහට යන්න තියෙන, ඔයාව අඳුන ගන්න තියෙන හොඳම විදිහ තමයි disconnect from the world. ඔයාට ඔයාටම ඇහුම්කන් දෙන්න පුළුවන්. ඔයා කවුද? ඔයාට මොනවද ඕනේ? ඔයාගේ ඩ්‍රීම්ස් මොනවද? ඔයාට ඔයාවම අහගෙන ඉන්න පුළුවන් සිටුේෂන් එකක් එතනදී හැදෙනවා. ඔයා කැමති නම් ටික දවසකට හරි ඔයාට මේක try කරලා බලන්න පුළුවන්..